මෙරට දේශපාලනයේ වැඩිම ජනප්‍රසාදයක් හිමිකරගත් නායකයා මහින්ද රාජපක්ෂය කිවහොත් එය මුසාවක් නොවේ. විපක්ෂ ක්‍රියාකාරිකයෙකු, වෘත්තීය සමිති නියමුවෙකු, පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු, විපක්ෂ නායකයෙකු, අග්‍රාමාත්‍යවරයෙකු වී ඉන්පසුව රටේ පස්වැනි විධායක ජනාධිපති ලෙස කටයුතු කිරීමෙන් තවමත් දේශපාලන නිරත මෙම සුවිශේෂී චරිතය දවසේ පැය 24 ගෙවනා සැට දැනගැනීම ඔබට අපූර්ව අත්දැකීමක් වනවා සැක නැත. මහින්ද රාජපක්ෂ මහතා අවදි වන්නේ උදේ 5:30 අතර කාලයේ. උදෑසන 5:30 සිට 7:30 දක්වා පැය දෙකක කාලයක් ඔහු ව්‍යායාමවල නිරත වේ. ලෝකයේ කොහේ සිටියද දිනපතා මෙම කටයුතු අනිවාර්යයෙන්ම සිදු කිරීමට ඔහු වග බලා ගනී. මෙසේ ව්‍යායාමවල නිරත වන මේ මහතා ඒ අතරතුර තවත් කාර්යයක් අනිවාර්යයෙන්ම සිදු කරයි. ඒ එදින උපන්දින සමරන හිතවතුන්ට දේශපාලඥයන්ට කතා කර සුබ පැතීමයි. බොහෝ විට ඔවුන්ට සුබපතා ලැබෙන පළමු දුරකථන ඇමතුම රාජපක්ෂ මහතාගෙනි. උදෑසන 8ට පමණ උදෑසන ආහාරය ගන්නා රාජපක්ෂ මහතා රතුකැකුළු බත් ධාන්‍ය වර්ග උදෑසන ආහාරයට ගැනීමට ප්‍රියතාවයක් දක්වයි. රතුකැකුළු බත් සමග පොල් සම්බෝල උදෑසන ආහාරයට ගැනීමට රාජපක්ෂ මහතා විශේෂ ප්‍රියතාවයක් දක්වයි. උදෑසන ආහාරයෙන් පසු මිල නිවසේ කාර්යාලයට පිවිසෙන රාජපක්ෂ මහතා දිනපතා පුවත්පත් නෝර දාම කියවයි. තමන්ට ලැබී ඇති ලියුම් හා මහජන ඉල්ලීම් කියවනේ මහතා ඒවාට අවශ්‍ය පියවර ගන්නා ලෙස කාර්ය මණ්ඩලයට දැනුම් දෙයි. අනතුරුව තමන් හමුවීමට පැමිණි සිටින පිරිස් සමූහනේ මහතා ඔවුන්ගේ යෝජනා ඉල්ලීම් ගැටළු යනාදියට සවන් දෙයි. එදින නියමිත වැඩසටහන් ලැයිස්තුවේ ප්‍රමුඛතම කාර්ය මොනවාදයි තීරණය කරන්නේ ඔහුමය. විශේෂ වැඩ කටයුත්තක් නොමැති දිනයන්හිදී දිවා ආහාරයෙන් පසු දවල් 2ට පමණ කෙටි නිින්දක් ලබා ගැනීම රාජපක්ෂ මහතාගේ සිරිතයි. දිවා ආහාරයටද රතු කැකුළු බත් සමග එළවලු වර්ග 2-3ක් සමන්විත සරල ආහාර වේලකට ඔහු ප්‍රිය කරයි. කොස් පොළොස්, කොහිල, අලදළු, කිරි හොදි, ලුණු මිරිස්, කුරහන්, පිට්ටු කුරහන්, තලපාදියටද ඔහු විශේෂ ප්‍රියතාවයක් දක්වයි. රාත්‍රී 8:30 පමණ රාත්‍රී ආහාරය ලබා ගන්නා රාජපක්ෂ මහතා රාත්‍රී රූපවාහිනී නාලිකාවල ප්‍රවෘත්ති විකාශයන් නැරඹීමද අනිවාර්යෙන් සිදු කරයි. අනතුරුව රාත්‍රී 10:30-11 අතර කාලයේ ඒ මහතා නින්දට යයි. කෙතරම් කාර්ය බහුල වුවත් පවුලේ සාමාජිකයන් සමග එකට හිඳ ආහාර වේලක් භුක්ති විඳීමට මහින්ද රාජපක්ෂ මහතා අමතක නොකරයි. බොහෝ විට පවුලේ තොරතුරු කතාබහ කෙරෙන්නේ කෑම මේසේදීය. වාහනයෙන් දුරබැහැර ගමන් යන විට ලැබෙන විවේකයේදී හෝ නිවසේ හෝ විවේකයක් ලැබුණු විට පොතපත කියවීමටද ඒ මහතාගේ පුරුද්දකි. මේජර් ජෙනරාල් කමල් ගුණරත්නගේ රණමග ඔස්සේ නන්දි කඩාල් ග්‍රන්ථයේ මුළුමනින්ම කියවා අවසන් කිරීමට ඔහුට හැකි විය. මේ දිනවල ඔහු කියවන්නේ ජාත්‍යන්තර දේශපාලනයට අදාළ පොත්පත්ය. තවද වාහනය ගමන් කරන විට සංගීත ශ්‍රවණය කිරීමටද ඒ මහතා කැමතියි. වාහනය ගමන් කරන සිදු ටෙලිනාට්‍යයේ පටිගත කරන ලද කොටස් නැරඹීමද රාජපක්ෂ මහතාගේ කැමැත්තකි. ඔහු අවසන් වරට සිනමා ශාලාවට ගොස් නැරඹූ චිත්‍රපටය වන්නේ මහරජ ගැමුණුයි. තවද මහින්ද රාජපක්ෂ මහතා සතියේ 2 දිනක් යෝග්‍ය ව්‍යායාමවල නිරත වීම අනිවාර්යයි. එමෙන්ම අවදි වූ මොහොතේ සිට උදෑසන 9 දක්වා කාලය තුළ මහින්ද රාජපක්ෂ මහතාගේ දිනචරියාව කොහේ සිටියද වෙනස් නොවේ. දිනපතා අලුත්ම පුවත් දැනගැනීමට පහත බටන් එක ක්ලික් කර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව ලැබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.